මේ වීඩියෝ එකෙන් අපි බලමු Adobe collection එකම email එක විතරක් use කරලා free ඔයාට use කරන්න පුළුවන් විදියට ගන්නෙ කොහොමද කියලා. හරි මුලින්ම ඔයා කැමති වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන සර්ච් කරන්න adobe.com කියලා. ඊට පස්සේ මේ මුලින්ම එන Adobe Creative Cloud කියන link එක ක්ලික් කරලා Adobe ලාගේ වෙබ්සයිට් එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේකේ ඉන්ටර්ෆේස් එක ඩිස්ප්ලේ වෙන්නේ. ඊට පස්සේ මම මෙතන තියෙන මේ start free trial කියන බටන් එක ක්ලික් කරනවා. ඊළඟට අපිට මෙන්න මේ විදිහට තවත් ඉන්ටර්ෆේස් එකක් ඩිස්ප්ලේ වෙනවා. මෙතනින් අපිට පුළුවන් මේ Adobe ලාගේ app payment එකක් කරලා අපිට කැමති plan එකක් විදියට activate කරගන්න. කොහොමනොත් ඔයාලා මේකට payment එකක් කරලා මේ apps ගන්න ඕනේ නැහැ. ඒකට කරන්න තියෙන්නේ මේ individuals කියන tab එකට එහා පැත්තෙන් තියෙන business tab එකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් 14 days free trial no credit card required කියලා. ඉතින් මෙතනින් කියන්නේ මේ Creative Cloud apps ටික දින 14ක් අපිට කිසිම payment එකක් කරන්න නැතුව use කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මම මෙතනින් මේක continue button එක දීලා continue කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. ඊළඟට මෙන්න මෙතනට business email එකක් දෙන්න ඕන. ඉතින් මෙතන business email එකක් කියලා තිබ්බට ඔයාලා ළඟ තියෙන email එකක් වුණත් දෙන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනට first name එකයි last name එකයි company name එකයි දෙනවා. මෙතනටත් ඔයාලගේ ඇත්තම නම් දෙන්න ඕනේ නැහැ. ඔයාලට කැමති name එකක් type කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ company size එකට 1 to 9 දෙන්න ඕනේ. ඊළඟට මේ country කියන එක අනිවාර්යෙන් ඔයා US select කරගන්න. ඊට පස්සේ state එක විදියට මේ Alaska කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන zip code එකක් දෙන්න ඕනේ. ඒකට ඔයා වෙනම window එක open කරගෙන මෙතනින් search කරන්න Alaska zip code කියලා. ඊට පස්සේ zip code ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති එකක් copy කරගෙන මෙතනට ඇවිල්ලා මේ zip code කියන තැනට paste කරන්න. ඊළඟට මෙතන business phone number එකක් දෙන්න ඕනේ. ඒකටත් අපි US වල phone number එකක් දෙන්න ඕනේ. ඔයා ඒකටත් Google එකට ගිහින් මෙන්න මේ විදිහට USA temporary number කියලා search කරලා මෙතනින් එන website එකකට ගිහින් ඔයාලට කැමති number එකක් දෙන්න පුළුවන්. ඉතින් මෙතනට දෙන number එක ඔයාලට ආයි කිසිම අවස්ථාවක අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ඔක්කොම fill කරගෙන ඉවර වෙලා මම මෙතන යට තියෙන මේ continue button එකත් click කරනවා. හරි දැන් අපිට මෙන්න මේ විදිහට Adobe account එකක් create කරගන්නත් වෙනවා. ඉතින් ඔයා කලින්ම Adobe account එකක් create කරලා තියෙනවා නම් ආයෙ ඔයා sign up වෙන්න ඕනේ නැහැ. හැබැයි ඔයා Adobe account එකක් create කරලා නැත්නම් මේ step එකට ඇවිත් ඔයා කලින් දීපු email එක දීලා හොඳ strong password එකකුත් දීලා මෙන්න මෙතන තියෙන continue button එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට Creative Cloud Store එක install වෙන process එකක් යනවා බලා ගන්න ලැබෙනවා. ඊට පස්සේ ටික වෙලාවක් මේ process එක ගිහිල්ලා අපිට මේ Creative Cloud page එක open වෙනවා බලා ගන්න ලැබෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ page එක open වුණාට පස්සේ Adobe ලාගේ ඔක්කොම apps ටික මෙතනින් බලා ගන්න ලැබෙනවා. ඉතින් Photoshop, Premiere Pro, After Effects, Lightroom, Audition වගේ Adobe ලාගේ ඔක්කොම software ටික මෙතන තියෙනවා. ඉතින් මේක 14 days trial එකක් විදියට තමයි ලැබෙන්නේ. හැබැයි කොහොමද මේ 14 day trial එක ඉවර වුණාට පස්සේ ඔයාලට කලින් විදියටම මේ වීඩියෝ එකේ තිබ්බ step ටික මුලින් ඉඳන් follow කරලා email එකක් දීලා ඒ step ටික follow කරොත් ආයෙ ඔයාලට මේ collection එකම free trial එකක් විදියට lifetime ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි අද වීඩියෝ එක. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම bell button එකත් all දාගෙන තියාගත්තොත් මම මේ විදිහේ වටින වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලා Instagram ඉන්නව නම් Deneth bro කියලා search කරලා Instagram එකනොත් මාව follow කරලා තියාගන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්න. හරි එහෙනම් තවත් දවසක මේ විදිහේ වටින වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.